අයිබුවන් සුබ සන්ධ්‍යාවක් ඔබෙක් වන්නේ ලයිව් at 9:30 සමගින් සුපුරුදු පරිදි ඔබ හමුවන මම නදීක කරුණානායක මම ඉෂාරා සමරසිංහ මුලින්ම බලමු ප්‍රධාන පුවත් සිරස්තල අදත් පළාත් සභා දෙකක් උණුසුම් වෙයි රක්වානේ තවත් අබිරහස් මරණයක් පොල් මිල නැවතත් ඉහළට මද්‍රව්‍ය සැකකරුවන් 43 දෙනෙක් මොරටුවේදී අත්අඩංගුවට විසිවන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත අද පළාත් සභා දෙකකදී වැඩි ඡන්දයෙන් සම්මත වුණා. ඒ බස්නාහිර සහ නැගෙනහිර. බස්නාහිර පළාත් සභාවේ මාසික සභාවාරය අද පෙරවරුවේ ආරම්භ වුණා. ඒ බස්නාහිර පළාත් සභාවේ සභාපති සුනිල් විජේරත්න මහතාගේ ප්‍රධානත්වයෙන් විසිවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත සභාවට ඉදිරිපත් කෙරුණේ ඉන් අනතුරුවයි. බස්නාහිර පළාතේ මතය අධිකාර ජනාධිපතිතුමා වෙත යැවීම සඳහා මේ සභාවේ එකඟතාවය බෙදීමකින් තොරව ලබා දෙන්න කියලා මම ඉල්ලා සිටිනවා. කෙසේ වෙතත් එම යෝජනාවට ඒකාබද්ධ විපක්ෂය නියෝජනය කරන මන්ත්‍රීවරුන් සිය විරුද්ධත්වය පළ කිරීමත් සමග සභාවේ ඇති වුණේ උණුසුම් තත්ත්වයක්. විසිවැනි පනත සංශෝධන කෙටුම්පත එව්වට මේකට අපි විරුද්ධයි. ඔව්. පැහැදිලිව අහගන්න අපි ඒව බනතර විරුද්ධයි. අපි නෙමෙයි මම. අපි ඒව බනතර විරුද්ධයි. අපි නෙමෙයි මම මම. ඒකට කියලා දෙන්නවා. කරු සභාවතුමනි. ඒ එහෙම නෑ. මම විරුද්ධයි කියන්නේ. එහිදී පළාත් ප්‍රධාන අමාත්‍ය සුර දේවප්‍රිය මහතා පැවසුවේ සංශෝධන රහිතව කෙටුම්පත සම්මත කිරීම සඳහා සහාය දක්වන ලෙසයි. නමුත් ඒකාබද්ධ විපක්ෂය නියෝජනය කරන මෙරිල් පෙරේරා මන්ත්‍රීවරයා ඇතුළු කණ්ඩායම ඊට දැඩි විරෝධය පළ කිරීමත් සමග සභාව යළි උණුසුම් වුණා. ඇති වූ තත්ත්වය හමුවේ සභාව පස්වරු 4:10ට කල් තැබුණු අතර එය යළි ආරම්භ වුණේ පස්වරු 4:30ට පමණ. ඒ අනුව විසිවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත යළි සභාවට ඉදිරිපත් වූ අතර සංශෝධන රහිතව එය සම්මත වුණා. ඒ අනුව මේ පනත් කෙටුම්පත වැඩි ඡන්ද 17කින් සභාව සම්මුතු වන්නේ ආශා ප්‍රකාශ කෙරේ. මේ අතර නැගෙනහිර පළාත් සභාවද අද පෙරවරුවේ රැස්ුනේ එහි සභාපති චන්ද්‍රදාස කලපති මහතාගේ ප්‍රධානත්වයෙන්. නමුත් ඝනපූර්ණයක් නොමැතිවීම හේතුවෙන් සභාව දෙවරක් කල් තැබීමට සභාපතිවරයා පියවර ගත්තා. අපවාර්තාකරු සඳහන් කළේ කෙසේ වෙතත් පැය කිහිපයක ප්‍රමාදයකින් පසු පසර 2:30ට පමණ නැගෙනහිර පළාත් සභාව ආරම්භ වූ බවයි. විසිවැනි ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත සභාවට ඉදිරිපත් වූ අතර එහිදීද ඇති වුණේ උණුසුම් තත්ත්වයක්. නමුත් නැගෙනහිර පළාත් සභාව තුළද විසිවැනි ව්‍යවස්ථා සංශෝධන පනත් කෙටුම්පත වැඩි ඡන්ද 17කින් සම්මත වුණා. එහිදී පක්ෂව ඡන්ද 28ක් ලැබුණු අතර විපක්ෂව ලැබුණේ ඡන්ද 8ක් පමණයි. මොරටුව ප්‍රදේශයේ කුලියටගත් නිවසක මද්‍රව්‍ය භාවිත කරමින් සිටි 43 දෙනෙකු පොලිසිය අත්අඩංගුවට ගෙන තිබෙනවා. ඔවුන්ගෙන් 20 දෙනෙකුට එරෙහිව නඩු පවරා තිබෙනවා. මොරටුව කොරලවැල්ල ශාන්ත පීතර මාර්ගයේ නිවසක් පොලිසිය ඊයේ රාත්‍රියේ හදිසියේ වඩිනු ලැබුවා. ඒ සිටින පිරිසක් නීති විරෝධී මද්‍රව්‍ය භාවිත කරන බවට ලැබුණු තොරතුරකට අනුවයි. වැටලීම සිදු කරන අවස්ථාවේදී එම ස්ථානයේ සිටි පුද්ගලයන් 43 දෙනෙකු අත්අඩංගුවට ගැනුණා. පොලිසිය පැවසුවේ මොවුන් කුලී පදනම මත අදාළ නිවස ලබාගෙන නීති විරෝධී මද්‍රව්‍ය භාවිතය සඳහා ඒ යොදාගෙන ඇති බවයි. සැකකරුවන් මොරටුව මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කෙරුණා. එහිදී මද්‍රව්‍ය භාවිත කළ බවට අත්අඩංගුවට ගැනුණු 18 දෙනෙකුට සහ නීති විරෝධී විදේශීය දුම්වැටි භාවිත කළ දෙදෙනෙකුට එරෙහිව නඩු පැවරූ බව පොලිසිය පැවසුවා. මේ අතර එම ස්ථානයේ බලපත්‍ර නොමැතිව ශබ්ද විකාශන භාවිත කළ DJ සංගීත ශිල්පියෙකුට එරෙහිවද නඩු පවරා තිබෙනවා. පොලිසිය පැවසුවේ අනෙක් සැකකරුවන් අප මත මුදා හැරුණු බවයි. දිවයිනේ ප්‍රධාන පෙළේ රෝහල් කිහිපයක් ආශ්‍රිතව පසුගිය දවස්වල සැකකටයුතු මරණ කිහිපයක් වාර්තා වුණා. අද අනුරාධපුර ශික්ෂණ රෝහලිනුත් එවැනි මරණයක් පිළිබඳව අපට වාර්තා වුණා. කරවනැල්ල මූලික රෝහලේ අනාරක්ෂිත වලක තිබී නිරුවත් කාන්තා මලසිරුරක් සොයාගැනුනේ පසුගිය මස 20 වැනිදායි. ඩෙංගු මර්ධන ව්‍යාපෘතියක් වෙනුවෙන් රෝහල් කාර්ය මණ්ඩලය රෝහල් පරිසරය පිරිසුදු කරමින් සිටින අතරතුර මෙම මලසිරුර සොයාගැනුණු අතර මෙලෙස මියගොස් තිබුණේ එම රෝහලේ 4 වැනි වාට්ටුවෙහි ප්‍රතිකාර ලබමින් සිටි කාන්තාවක්. අගෝස්තු මාස 22 වැනිදා පැවති අධිකරණ වෛද්‍ය පරීක්ෂණයෙන් තහවුරු වුණේ අදාළ කාන්තාව ගෙල සිරකිරීමකින් සහ ලිංගික හිරිහැරයකින් මියගොස් ඇති බවයි.
මෙතර හලාවත මහරෝහල ඉදිරිපිට වැටි මියගොස් සිටි පුද්ගලයාගේ මලසිරුර සම්බන්ධ පශ්චාත් මරණ පරීක්ෂණය මීගමුව මහරෝහලේදී අද සිදු කෙරුණා. පොලිසිය පැවසුවේ අදාළ පුද්ගලයාගේ හිසෙහි තුවාලයක් ඇති අතර හිසෙහි අභ්‍යන්තර ලේ වහනයක් මරණයට හේතු වී ඇති බව පශ්චාත් මරණ පරීක්ෂණයේදී හෙළි වූ බවයි. පෙරේදා රාත්‍රී මොහු ප්‍රතිකාර ලබා ගැනීම සඳහා හලාවත රෝහලට පැමිණ ඇති අතර ඥාතීන් චෝදනා කළේ එහි ආරක්ෂකංශ නිලධාරීන් ඔහු එළියට ඇද දමා ඇති බවයි. අදාළ පුද්ගලයා රෝහලෙන් එළියට දැමූ බවට චෝදනා එල්ල වී ඇති හලාවත රෝහලේ ආරක්ෂකංශ නිලධාරීන් තිදෙනෙකු අද අත්අඩංගුවට ගැනුණා. පොලිසිය පැවසුවේ එම සැකකාර රෝහල් ආරක්ෂකයන් තිදෙනා අද පස්වරුවේ හලාවත මහේස්ත්‍රාත් අධිකරණයට ඉදිරිපත් කිරීමෙන් අනතුරුව ලබන 22 වැනිදා දක්වා රක්ෂිත බන්ධනාගාරගත කෙරුණු බවයි. මේ අතර අද අනුරාධපුර රෝහලේ ප්‍රතිකාර ලබමින් සිටි පුද්ගලයෙකු මියගොස් තිබෙනවා. උදරයේ ඇති වූ රෝගයක් හේතුවෙන් මෙම රෝගියා අනුරාධපුර ශික්ෂණ රෝහලට ඇතුළත් කර තිබුණේ පෙරේදා දිනේදී. ඔහු රෝහලේ ගොඩනැගිල්ලක සිව්වැනි මහලේ පිහිටි 66 වැනි වාට්ටුවේ නේවාසිකව ප්‍රතිකාර ලබමින් සිටියා. අදාළුවම ඔහු සිව්වැනි මහලෙන් බිමට ඇද වැටී තිබෙනවා. පොලිසිය පැවසුවේ එම රෝගියා ඇද වැටුණු ශබ්දය ඇසුණු රෝහල් කාර්ය මණ්ඩලය එම ස්ථානයට යන විටත් ඔහු මියගොස් සිටි බවයි. මෙලෙස මියගොස් ඇත්තේ 57 වැනිදි මිනුවන්ගොඩ කලහගොඩ ප්‍රදේශයේ පදිංචි පුද්ගලයෙක්. මේ දවස්වල වෙළඳපොලේ පොල් ගෙඩියක මිල ඉහළ ගිහින් මේ ඒ ගැන ප්‍රසාද් රූපසිංහගෙන එන වාර්තාවක්. මේ දිනවල වෙළඳපොළට එන ගෘහණියන්ට පොල් මිල අහපුවාම එළව පොල් පෙනෙන තත්ත්වයක් තමයි තියෙන්නේ. එහෙම කිව්වට වැරදි නැහැ. මොකද මේ දිනවල ඒ තරම්ම පොල් මිල ගණන්. අපි මේ වෙළඳපොළේ සංචාරය කළා. අපිට බොහෝ ස්ථානවල දක්නට ලැබුණේ රුපියල් 80 90 100 දක්වා මිල ගණන් ඉහළ ගිය පොල්. පොල් මිල ගණන් මෙලෙස දැරිය නොහැකි ලෙස ඉහළට යාම හේතුව පොල් නිෂ්පාදනය ශීඝ්‍ර ලෙස පහළ යාමයි. පොල් වගාකරුවන් සුරැකීමේ සංවිධානය පවසන්නේ ඉවක් බවක් නොමැතිව කෙරෙන පොල් ඉඩම් කට්ටි කිරීම, මයිටා උවදුර, වන අලි උවදුර මෙන්ම පසුගිය කාල සීමාවේ පැවති නියඟය හේතුවෙන් පොල් කර්මාන්තය 30%කින් පමණ පහත වැටී ඇති බවයි. දැන් හාල් කිලෝ එකක මිලයි පොල් ගෙඩියක මිලයි දෙකම එක හා සමාන නිසා අති දුෂ්කර ආර්ථිකයකට තමයි ජනතාව මුහුණ පාලා තියෙන්නේ. පොල් කන්නම් මෙන්න මිරිසට තමයි කණ්ඩ වෙන්නේ. දවසට මිතින් යන්නේ පොල් බෑමෙන් තමයි. පිළ නම් වැඩි මහත්තු මේ දවස්වල පොල් ගෙඩියක් කන දෙන අපිට භාගයක් දාලා තමයි කණ්ඩ වෙලා තියෙන්නේ. මොකද දවසට රුපියල් 100ට වගේ යන පොල් ගෙඩිය. කොළඹ වෙළඳපළේ මේ දිනවල පොල් ගෙඩියක මිල රුපියල් 80ත් 100ත් අතර මිලක පවතින අතර පොල් නිෂ්පාදනය කෙරෙන කුරුණෑගල සහ පුත්තලම් දිස්ත්‍රික්කවලත් පොල් ගෙඩියක මිල රුපියල් 70ත් 80ත් අතර අගයක පවතිනවා. ගස් කපන්න කිව්වේ කැප්පු අපේ ඉඩම් වල තිබිච්ච කපා දාලා මේ අපි සල්ලුවට කන්න වෙලාදී. ඉතින් එතකොට මේ දේ වෙනවා. ගහක් කැපුවනම් ගහක් හිට වෙනවා. දැන් එහෙම නෑ. පොල් ගස් කැපුවාම කැපුවාම තමයි. ආයේ පොල් ගා නෑ. තව අවුරුදු 20ක් යනකොට ලංකාවේ පොල් නෑ. කඳුබෑඋම් සහිත ප්‍රදේශවල රිය දහවනය කිරීමේදී රියදුරන් වඩාත් සැලකිලිමත් විය යුතුයි. බදුල්ල මහියංගනේ මාර්ගයේදී අද සිදු වූ රිය අනතුරකින් ලොරියක් අඩි 100ක ප්‍රපාතයකට පෙරළී ගියා. බදුල්ල මහියංගනේ මාර්ගයේ තල්දෙන 11:90 ප්‍රදේශයේදී අද අලුයම මෙම අනතුර සිදු වුණා. ඒ බලංගොඩ සිට දඹුල්ල දෙසට දහවනේ වූ ලොරි රථයක් වෙනත් ලොරියක ගැටී ප්‍රපාතයකට පෙරළීමෙන් දඹුල්ල ආර්ථික මධ්‍යස්ථානයේට එළවලු රැගෙන යමින් තිබූ ලොරිය පෙරළී තිබුණේ අඩි 100ක පමණ ප්‍රපාතයකටයි. ওই පැත්තෙන් ඇවිල්ලා තියෙන්නේ. දැන් මෙතන තමයි ගිහිල්ලා. ඔව්. මෙතන තමයි පොල්ක. ආ, යා මේ පැත්තෙන් ඇවිල්ලා තියෙන්නේ. යා මේ දඹුල්ල යන්න. ඔව්. ඔව්. මෙතන අරෙන් ගිහලා යන වාහනයක් එකට තව පිටරක් වැඩිපුර සැක් කරනවා. ඔකට එක්කන මෙයා මෙහාට ආපුවා. ආපාරවල. පසුව අනෙක් ලොරියේ රියදුරු පලා ගොස් තිබුණා. පෙරළුණු ලොරියේ රියදුරු පැවසුවේ අනුතර සිදු වූ අවස්ථාවේදී තමා ලොරියෙන් ඉවතට විසි වී ගිය බවයි. ඔහු බදුල්ල මහරෝහලේ ප්‍රතිකාර ලබනවා. පොලිසිය පැවසුවේ රාත්‍රී කාලයේදී රථවාහන ධාවනයේදී රියදුරන් වඩාත් සැලකිලිමත් විය යුතු බවයි. එමගින් මෙවැනි අනතුරු වළක්වා ගත හැකි බවද පොලිසිය පවසනවා. රියදුරෙකුගේ වර්ධින් සිදු වූ තවත් අනතුරක්. තොරතුරු දකිමු මේ විරාමයෙන් අනතුරුව. කියන කතා
මහින්ද මහත්තයා අගමැති වුණා, දෙසරයක් ජනාධිපති වුණා, අපි ඇමතිවරු වුණා, මන්ත්‍රීවරු වුණා. හැබැයි මේ පක්ෂය කැඩුවොත් කාටවත් උහුන්ට නම් කවදාවත් හරියන්නේ නැහැ. අපි ශ්‍රී ලංකා අදහස් පක්ෂයේ හිටපු අපි එළවලා දානකොට අපිට ඔබට සේවය කරන්න පක්ෂයක් ඕන වුණා. ඒ තමයි ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණ. අපින් ගිය කණ්ඩායමක් තියෙනවා රාජපක්ෂ මූණ දාලා ඡන්දෙ දෙනපු. උන්ට ඊළඟ සැරේ එන්න පුළුවන්ද නැද්ද කියන එක තේරුම් ගන්න ඕනේ. අපේ පක්ෂයේ ඡන්ද බෙදන්න කවුරු එනවා නම් උන්ට කියන්න මාධ්‍යෝ මේන් වැන්දා. අපි තාදරේ මහින්ද මහත්තය ඡන්ද එක පෙට්ටියට දාගමු. මේක කඩන්න આવොත් නම් තොපිට කණේ කරා ගහනවම තමයි කියලා කියන්න වෙනවා. මේ පක්ෂය දින නැත්තම් බලත් පාලනේ UNP එක දිගටම ඇතිකරන එක දිනනවා. රජයේ ඉන්න මැතිඅමතුරු කිව්වට ඒගොල්ලෝ ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයෝ දන්නේ ඒගොල්ලෝ ගැන සමහරලාට අතිගෞරව ජනාධිපතිතුමා දන්නව ඇති. ඒගොල්ලෝගේ කල් ක්‍රියාව ගැන කලින් රජයේ ජීවත් වෙච්ච විදිහට මේ රජයේ ජීවත් වෙන්න බෑ කියන එක අපි පිළිගන්නවා. දැන් රන්වැවිරුවන් බේරා ගැනීමට අපට ඉතිරි වී තිබෙන්නේ එකම එක විකල්පයක් පමණයි. ඒ තමයි මේ ප්‍රකාශය කරපු සරත් ෆොන්සේකා මැතිතුමා මානසික රෝගයකින් පෙළෙනවාය කියන එක ඔප්පු කිරීම. හැබැයි ඒක එච්චර අපහසු කාරණයක් නෙවෙයි. අපි එක අභියෝගයක් කරමු මේ පාලකයන්. උඹලා අපේ රට පාලනය කරලා මහා දැවැන්ත නායකන්දක අපේ රට හිර කරා කෝ ණය. අන්න ඒ ණය තමයි සජින්වාස් ගුණවර්ධනගේ සිංගප්පූරු වලගේ බිඳුන් තරවෙන්නේ. ඒ ණය වලින් තමයි මහින්ද රාජපක්ෂ මහත්තයාගේ අම්මගේ තාත්තගේ සොහොන හැදුනේ. ඒ ණය වලින් තමයි රවි කරුණායක 1650 දීලා ගෙයක් ගන්නේ. බලන්නකො රතුවලි පිටිය පාර්ලිමේන්තුවෙන් ප්‍රශ්නයක් අහනකොට තියෙන සුන්දර ස්වභාවය. hina vela hari sansun katahadi mahindraja paksha කියනකොට එන මූණ නෑ. ඒ මූණ නෑ, කට උල් වෙන්නේ නෑ, ඇස් කෙඩි දෙක ලොකු වෙන්නේ නෑ. ප්‍රියංකරයි රටක් වටි. මොරගහ හේන ගෝනපල ප්‍රදේශයේ රාත්‍රී කාලයේ සැරිසරන සොරකල්ලියක් පිළිබඳව තොරතුරු වාර්තා වෙනවා. මේ සොරකල්ලිය අත්අඩංගුවට ගැනීමට පොලිසිය මෙතෙක් සමත් වී නැහැ. මොරගහ හේන ගෝනපල නගරයේ පිහිටි වෙළඳසැල් රැසකට පසුගිය කාලයේ ඇතුළු වූ කිසියම් පිරිසක් එහි තිබූ භාණ්ඩ සොරකම් කර තිබුණා. රාත්‍රී කාලයේ සිදු වූ මෙම සොරකම් සම්බන්ධයෙන් කිසිවෙකු අත්අඩංගුවට ගැනීමට හැකියාවක් ලැබී නැහැ. ප්‍රදේශයේ ව්‍යාපාරිකින් පවසන්නේ කාලයක් තිස්සේ පවතින එම ගැටලුවට විසඳුම් ලබා දීමට මොරගහ හේන පොලිසිය අපොහොසත් වී ඇති බවයි. මන්ට අපි මේ හන්දියේ වෙළඳසැල් අතිකරවරක් කාගේ හරි කඩයක් කඩනවා. මගේ කඩේ විතරක් මේ හත් වතාවක් කඩලා තියෙනවා. දැන් පොලිසිය රාජකාරී කරන කියන යාළට කියන මම නිලධාරි මදි කියලා තමයි කියන්නේ අපි රාජකාරී කරන ගියාම. අපි ඉල්ලා හිටිය මුරපොලක් දාලා දෙන්න කියලා. ආමනම් කිසිම ඒවට ඇක්ෂන් එකක් ගත්තේ නෑ. අපිට 10 10 ඉඳලා පාන්දර 2 වෙනකම් විතරයි මෙතන පරිස්සම් කරන්න තියෙන්නේ. ඊකන් රෑ 10 වෙනකම් මෙතන සෙනඟ ගියවසෙ. රුවන්වැල්ල ප්‍රදේශයේ සැමියකු සිය බිරිඳ ඝාතනය කර සිය දෙවි හානි කරගෙන තිබෙනවා. පවුල් ආරවුලක් මේ සිද්ධියට හේතු වී ඇති බව පොලිසිය පවසනවා. රුවන්වැල්ල මොරලියවත්ත ප්‍රදේශයේදී සැමියකු සිය බිරිඳට මුගුරකින් පහර දී ඝාතනය කර තිබෙනවා. පොලිසිය පැවසුවේ කලක සිට පැවති ආරවුලක් දුරදිගියාවෙන් මෙම ඝාතනය සිදු වී ඇති බවයි. අද පස්වරුවේ අඹ සැමියන් අතර බහින් බස් වීමක් ඇති වී තිබෙනවා. එහිදී මුගුරකින් පහර දී බිරිඳ ඝාතනය කළ ඇගේ සැමියාද අසල නිවසකට ගොස් කෙළවැළලාගෙන සිය දිවි හානි කරගෙන තිබෙනවා. මෙලෙස ඝාතනයට ලක්ව ඇත්තේ 35 වෘදියක් දරුමමක්. මලසිරුර සම්බන්ධයෙන් මහේස්ත්‍රාත් පරීක්ෂණ අද පස්වරුවේ පැවැත්වුණු අතර පශ්චාත් මරණ පරීක්ෂණේ පැවැත්වීමට නියමිතයි. කොල්ලුපිටිය ඇල්ෆර්ඩ් හවුස් මාවතේ පවත්වාගෙන ගිය ගණිකා නිවාසයක් පොලිසිය වටලා තිබෙනවා. සම්බාහන මධ්‍යස්ථානයක් මුවාවෙන් එය පවත්වාගෙන ගොස් තිබුණා. කොල්ලුපිටිය ඇල්ෆ්‍රෙඩ් හවුස් මාවතේ සම්බාහන ආයතනයක් මුවාවෙන් පවත්වාගෙන ගිය ගණිකා නිවසක් කොල්ලුපිටිය පොලිසිය වටුන ලැබුවා. කොල්ලුපිටිය පොලිසියේ ස්ථානාධිපතිගේ උපදෙස් මත දූෂණ මර්ධන අංශයේ නිලධාරීන් සිදු කළ මෙම වැටලීමේදී කාන්තාවන් 5 ආයතනයේ කළමනාකාරීවරිය වෛද්‍යවරයා ඇතුළු 7 අත්අඩංගුවට පත් වුණා. අපගල විමසීමකදී පොලිසිය පැවසුවේ අත්අඩංගුවටගත් පිරිස හෙට කොටුව අධිකරණයට ඉදිරිපත් කරන බවයි. ගෙවුණු සතියේ සිදු වුණු බොහෝ අනතුරු වලට හේතු වුණේ රියදුරන්ට නිින්ද යාම. මේ නිසා අදත් කළුතර දොඩංගුඩදී අනතුරක් සිදු වුණා. කළුතර සිට මතුගම දිස්ත්‍රික්ක ගමන්ගත් මෝටර රථයක් දොඩංගුඩ විල්පාත ප්‍රදේශයේදී අනතුරට ලක් වුණා. ඒ මෙම මෝටර රථය අද උදෑසන මාර්ගයේ අසල පස් බැම්මක වැදී පෙරළී යාමෙන්
මොටරතේ ගමන් කළ තිදෙනෙකු තුවාල ලබා නාගොඩ මූලික රෝහලට ඇතුළත් කෙරුණා. තුවාලකරුවන් පවසන්නේ ඔවුන් කළුතර ප්‍රදේශයේ පැවති විවාහ උත්සවයකට ගොස් නැවත පැමිණිමින් සිටියදී මෙම අනතුර සිදු වූ බවයි. රියදුරාට නින්ද යාම හේතුවෙන් මෙම අනතුර සිදු වූ බවට සැක කරනවා. මාර්ග ආරක්ෂාව පිළිබඳ ජාතික සභාව පවසන්නේ ප්‍රමාණවත් විවේකයක් ලබා රිය දහවණයෙන් මෙවැනි අනතුරු වළක්වා ගත හැකි බවයි. වටින්ම වාර්තා උණු පුවත් කිහිපයක් කෙටියෙන් දකිමු දැන්. රටම කෙටියෙන්. ඇමරිකානු ගුවන් හමුදාවේ පැසිෆික් කලාපීය මූලස්ථානය සංවිධානය කරන පැසිෆික් ප්‍රවාහන රැළිය අද ආරම්භ වුණා. ඒ කටුනායක සහ අම්පාර ගුවන් සීමාවන් කේන්ද්‍ර කර ගනිමින්. ගුවන් හමුදා මාධ්‍ය ඒකකයේ පැවසුවේ පැසිෆික් කලාපීය රටවල් සහ මෙරට ගුවන් හමුදාව අතර සහයෝගිතාව වැඩි දියුණු කිරීමේ අරමුණින් මෙම රැළිය පවත්වන බවයි. සිල්රෙදි බෙදාදීමේ සිද්ධිය සම්බන්ධයෙන් හිටපු ජනාධිපති ලේකම් ලලිත් වීරතුංග සහ විදුලි සංදේශ නියාමන කොමිෂන් සභාවේ හිටපු අධ්‍යක්ෂ ජෙනරාල් අනුෂ පැල්පිට යන මහත්වරුන්ට කොළඹ මහාධිකරණය ලබා දුන් තීන්දුවට එරෙහිව ඔවුන්ගේ නීතිඥයින් අද අභියාචනාධිකරණය හමුවේ පෙත්සමක් ගොනු කළා. ඒ ඔවුන් දෙදෙනා නිදොස් කොට නිදහස් කරන ලෙස ඉල්ලමින්. අනුරාධපුර ථූපාරාමයේ නම සඳහන් එකම පුරාවිද්‍යාත්මක මූලාශ්‍රය වන පාළු මැකිච්ඡාව සෙල්ලිපිය වැසෙනසේ ඉදිකිරීමක් සිදු කර ඇති බවට තොරතුරු වාර්තා වනවා. සෙල්ලිපිය වසා දැමීම පිළිබඳව කඩිනම් වාර්තාවක් සපයන්නයි අධ්‍යාපන අමාත්‍ය අකිල විරාජ්කාරියව සම්මහතා පුරාවිද්‍යා අධ්‍යක්ෂ ජෙනරාල්වරයාට දැනුම් දී තිබෙනවා. ප්‍රවාහනය කරමින් සිටියදී පිළිමතලාව ඉලොක්වත්ත ප්‍රදේශයේදී පසුගිය සෙනසුරාදා අනතුරට ලක්ව රෝගී වී සිටි කණ්ඩුල අලියා අද මිය ගියා. අලියා රැගෙන යන අතරතුර ලොරි රථයේ තිරිංග ක්‍රියාත්මක වීමත් සමග අලියා ලොරි තට්ටුව තුළ ඇදවැටෙන බවයි සිද්ධිය දුටුවන් පැවසුවේ. මෙලෙස මියගිය අලියා සම්බන්ධ විධිමත් පරීක්ෂණයක් පවත්වන ලෙස වනජීවි සංරක්ෂණ දෙපාර්තමේන්තුවට අමාත්‍ය ගාමිණී ජයවික්‍රම් පෙරේරා මහතා නියෝග කර තිබෙනවා. අපි අදට ඔබෙන් සමුගන්නවා. හෙට අලුයම 5ට අද දවසේ වැඩසටහන සමකින් නැවත හමුවෙමු. සුබ රාත්‍රියක්.